දන්නවද? ආ ඒ දවස්වල. ඔය පත්තර වලට ගිහින් මේ බලන්න. මේකත් වටිනවා. විජේට මේ පාන් වල මල් ටිකක් හරි තියන්නේ විජේලාටයි ජෝතිටයි ගාමිණීටයි. දන්නවද? ඒක ඇස් මිනිසා කියන්නේ අංකල්ටද? මගේ ඈ පේන්නේ නෑ. මේ ඇවිල්ලා ඉස්සෙල්ලාම කුරුඳත් රේස් මේ රේස් කෝස් එක. මැඩම්ලා ඉන්නේ විශ්වවිද්‍යාලේ. ඒක මේ. ආ කෑ මේක නෙමෙයි මේක. කොළඹද? කොළඹ එක. අර කොළඹ එක අපි රේස් එක හරි වෙන. අපි රේස් පැදපු එක. එතකොට මේක ඇවිල්ලා 30 ගණන් වල එදා. සුද්දුන්ගේ කාලේ සිද්ධ 30 ගණන් වල. තාම තියෙන්නේ. නේ? නෑ නෑ ඒක එහෙම. අපිත් මේ වගේ හොයාගන්න නෑ මේ. ඒකනේ. මේක ඇවිල්ලා මේ කෑල්ල මේ පත්තරේට ගත්තේ. ඔව්. ආ වර්ල්ඩ් කප් එක. අපි දිනන්නේ. ඔව් ඔව්. 96. ඒකට ඇවිල්ලා වල 96 හරියට හරි. මේකට 96 එතකොට අර තෙල් ටැංකි එකක් ගිනි ගත්තා නේ. කලබල තිබුණා නේ. එතකොට මේකේ ඒකේ ඇවිල්ලා පත්තරේට දාන්න ඕන හින්දා මේකේ ඒකේ පිටිපස්සට තමයි මාව දාලා තියෙන්නේ. මගේ කතාව ලේක් හවුස් එකේ ලොක්කා ඇවිල්ලා මාව මගෙන් කතාව ගන්න කියලා. මේ තියෙන්නේ ඔක්කොම පත්තර වල යනවා මගේ. කොච්චර පත්තර වල? එන්නට පත්තර වල. මේ රොබින් ෆර්නැන්ඩෝගේ මරණය. මේ මේ තියෙන්නේ. මේ ඇවිල්ලා ඉස්සෙල්ලාම අපි රේස් පටන් ගත්තේ. රේස් නැති වෙලා රේස් පටන් ගත්තේ අපි තමයි. කොළඹ රේස් කෝස් එක. මේ ඇවිල්ලා මේ ඉස්සෙල්ලාම ඔය හැම එකම වාර්තා තියෙන්නේ මගේ ගාව. බොරු කියලා වැඩක් නෑ. ඔව් ඉතින් බොරු කියලා. මේවා පෙන්නුවම මේ මේ වර්ෂ ඒ කාලේ ඉස්සර 72 නේ 74 නේ. අවුරුද්ද දාලා නෑ. නෑ දාලා තියෙන්නේ. මේ තියෙන්නේ මෙතන. මේ තියෙන මැඩම් ඔය කතාව තියෙන ඔක්කොම ජීවත් වෙන හැටි. BBC වල. මේක මේවා මම සම්මාන දෙන්නේ මටයි දෙන්න ඕනේ ගාමිණී පුතා. මමයි සම්මාන දෙන්නේ. මම නළුවෙක් වෙලත් කවුරුත් දන්නේ නෑ මම චිත්‍රපට රංගපාපු නළුවෙක් කියලා. දැන් පෙන්ෂන් එකත් මට රුපියල් 5000 හම්බ වෙන්නේ. ඒකත් ලොකු දෙයක් නේ නේ. ඒක හැබැයි ඒක පැය දෙකට මදි. ඒක 5000 කියන්නේ නේද?.